මම තඹාලේ ලාල්පුර මගේ නම රහීම්. මොකද මම යානක ඉංජිනේරු එකේ ගත්තා වී මෝලා. දැන් අරගෙන අවුරුද්දකට වැඩි. මේ මෑතකදී කියන්නේ නොවැම්බර් මාසේ 27 වෙනිදා 27 28 29 වගේ ඒ දිනවල ආපු මහා ගම් වතුරෙන් මේ මෝන යට වුණා. මේ මෝන යට වුණා කියන්නේ දැන් එන්න මේ අඩි හතරමාරක ප්‍රමාණයක් විතර යට වුණා. යට වෙලා දවස් තුනක් විතර කාලයක් මේකේ වතුර රැඳිලා හිටියා. ඊට පස්සේ මම මොකද කරේ, මේ වතුර අඩු වුණාට පස්සේ ජානක ඉංජිනේරින් මහතුරුන්ට කෝල් කරා. කෝල් කරලා කිව්වා මගේ මේ මෝල යට වුණා, මේ පොඩ්ඩක් ඇවිල්ලා බලලා හදලා දෙන්න කියලා. ඊට පස්සේ එතුමාලා ඇත්තටම මගේ කෝල් එක ආන්සර් කරලා වුණා. දවස් ඒ පහුවදාම කිව්වා මට මේ මෙන්න මේ විදිය කරගන්න මම එනවයි කියලා. ඇත්තටම දවස් ගාණක් ඒ සම්බන්ධ ඒකේ කැපවීම කරලා මේ මෝල දැන් ලස්සනට හදලා දීලා තියෙනවා. ඇත්තටම එතුමාලාගේ කියන්නේ වෙන ඈත ප්‍රදේශවල ගත්තාම සමහර අය දැන් බොරු කරනවනේ එන්නම් එන්නම් කිය කිය. දැන් මේ මෙතුමාලා මං කතා කරපු ගමන්ම ඇවිල්ලා මේ සම්පූර්ණ වැඩ ටික එකතු ඉවර කරලා දුන්නා. ඒක රේසන් ගහලා, ඒකේ පොලිසිය එකේ ගැටලුවක් තිබ්බා. ඊට පස්සේ එක එක ඒ මැෂින් වල කොටස් වල ගොඩාක් ආබාධ වෙලා තිබුණා. ඒ සියල්ල හරි ගසලා දීලා අද ඔක්කොම වැඩ ඉවර කරලා දුන්නා. එතුමාලාට ඇත්තටම මං ස්තුතිය පුද කරනවා.